අප්ඩේට් එන්නේ නැති. කිසිම සෝෂල් මීඩියා ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න බැරි. WhatsApp, Telegram වගේ ඩේටා ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න බැරි. හැබැයි කැම් එක ක්වොලිටි ෆෝන් එකකින් වැඩක් තියනවද? ඔව්, ඇත්තටම වැඩක් තියෙනවා. මං අද කතා කරන්නේ අප්ඩේට් එන්නේ නැති Apple phone එකකින් Android phone එකකට ෆොටෝ එකක් වීඩියෝ එකක් ක්වොලිටි අඩු නොවි ෂෙයා කරගන්න විදිය. මොකද Apple වල 6 වලින් පල්ලෙහා ෆෝන් වල වුණත් කැම් එක ක්වොලිටි. ඒ හින්දා ඔයාට ෆොටෝ එකක් වීඩියෝ එකක් අරගෙන ෂෙයා කරගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව පල්ලෙහා තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා දාන්න වීඩියෝ එකට ලයික් එකක්. අපි යමු වීඩියෝ එකට. I'm staying strong, need to move on to be what. එහෙනම් වෙනද වගේම අදත් ඔයගොල්ලෝ හැමෝම කෞශික ටෙක්නොක් චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වම් පැත්තේ තියෙන්නේ මගේ අප්ඩේට් වෙන්නේ නැති Apple 6 phone එක, දකුණු පැත්තේ තියෙන්නේ මගේ Android phone එක. හරි, දැන් ඔයා ඔයාගේ Safari එකට ගිහිල්ලා සර්ච් කරගන්න Zapya transfer කියලා. ඊට පස්සේ මේ එන ඉස්සරෝම එන ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කියන තැන ක්ලික් කරලා ලයිව් ෆොටෝ ලයිබ්‍රරි කියන එකට යන්න. ඊට පස්සේ ඔයා කැමති ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න. මම මේ මගේ පූසාගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඩන් දෙන්න. ඩන් දීලා ඉවර වෙලා ස්ටාර්ට් කියන එක දුන්නාට පස්සේ මෙහෙම මේ පර්සන්ටේජ් එකකින් අප්ලෝඩ් වෙනවා. දැන් අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාට එනවා මේ වගේ කෝඩ් එකක්. ඒ කෝඩ් එක ඔයා ඔහොමම තියාගෙන ඔයා යන්න ඔයාගේ Android phone එකට. Android phone එකට ගිහිල්ලා ඔයා ඒකේ සර්ච් කරගන්න Zapya transfer කියලා. ඊට පස්සේ මේ ඒකෙත් එන ඉස්සරෝම ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මේ රිසර්ව් කියලා ආන් එතන ක්ලික් කරලා ඔයාගේ අර කෝඩ් එක මේ ඔයාට ඇඩ් එකක් ආවොත් ඔයා ඒක අයින් කරගන්න. ඔව්, අර එන කෝඩ් එක ඔයා මෙතන මේ ටයිප් කරගන්න. හරි, ටයිප් කරගෙන ඉවර වෙලා ඩන් දෙන්න. ඩන් දුන්නාට පස්සේ මේ වගේ ෆොටෝ එක තියෙනවා. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. අපි බලමු කොහොමද මේ ෆෝන් දෙකේම ෆොටෝ එකේ ක්වොලිටි එක කියලා. හරි, දැන් තාම ඩවුන්ලෝඩ් වෙන ගමන් තමයි තියෙන්නේ. හරි, දැන් නම් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි යන් ඩවුන්ලෝඩ් එකට ගිහිල්ලා බලමු මේ ෆොටෝ එකේ ක්වොලිටි එක කොහොමද කියලා. හරි, දැන් මේ තියෙන්නේ මේ කිසි වෙනසක් නෑ ෆොටෝ දෙකේ ක්වොලිටි එක. මේ තියෙන Apple 6 එකෙන් ගහපු එක, මේ පැත්තේ තියෙන්නේ මේ Android phone එකට ට්‍රාන්ස්ෆර් කරගත්තු එක. එහෙනම් මේ වගේ වටින වීඩියෝ බලන්න කෞශික ටෙක්නොක් channel එක subscribe කරලා bell icon එක all notification දාලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දැම්මොත් ඔයා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අද අපි ගිහිල්ලා එන්නම්. A life worth living is a life with meaning. I'll do what I love till my heart stops beating.